අපිත් එක්ක දැනට එකතු වෙලා මුදල් උපයන අයගේ ප්‍රූෆ් කිහිපයක් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඔයාලටත් කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ විදිහට සාර්ථකව අපේ ෆෝන් එක පාවිච්චි කරලා මුදල් උපයන්නේ කියලා. ගොඩක් අය මගෙන් අහන දෙයක් තමයි ඇත්තටම මෙහෙම සල්ලි හොයන්න පුළුවන්ද කියලා. ඒ ප්‍රශ්නෙට මං ඉස්සරම උත්තරයක් දීලා ඉන්නම්. මේ ස්ක්‍රීන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ දැනට අපිත් එක්ක එකතු වෙලා මුදල් උපයන අපේ ගෲප් එකේ ඉන්න මෙම්බර්ස්ලා ගාන මෙතන මෙම්බර්ස්ලා ගත්තොත් ඉන්නවා 400කට වඩා වැඩි පිරිසක්. ඉතින් මේ හැමෝම ලස්සනට දැන් තමන්ගේ වැඩේ කරගෙන යන ගමන් ඉන්න පිරිසක්. දැන් කාට හරි තියෙන ප්‍රශ්න තමයි කොහොමද මෙහෙම සල්ලි හොයන්නේ? ඇත්තටම සල්ලි හොයන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ ඔයාලා හැමෝටම තියෙන්න පුළුවන්. නමුත් දැන් මම මේක කිව්ව ගමන් මේ වීඩියෝ එක ස්කිප් කරලා එහෙම නැත්නම් අයියෝ මට ඔහුවා සෙට් නෑ කියලා යනවා නම් ඒක ඔයාගේ අතේ තියෙන්නේ. මොකද ඔයා දෙයකට මහන්සි වුණොත්, ඔයා ජොබ් එකක් කරොත් ඒකට මහන්සි වුණොත් ඔයාට පඩියක් ගෙවනවා වගේ තමයි ඕනම දෙයක් හරියට අල්ලන් හිටියොත් එහෙම සහ හරියට ඉගෙන ගත්තොත් එහෙම ඔයාට අනිවාර්යෙන් මුදලක් උපයන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හරියට ඔයාලට පාර පෙන්නුවොත් එහෙම මං හිතනවා ඔයාලට හරියට මුදලක් උපය ගන්න අවස්ථාවක් තියෙනවා කියලා. හරි. දැන් මං වැඩිය කතා කරගෙන ඉන්නේ නැතුව කියන්නම්කෝ කොහොමද මෙහෙම මුදල් උපයන්නේ කියලා. ගොඩක් අය දන්න ගොඩක් වෙලාවට ඔය TikTok සහ අනිකුත් සෝෂල් මීඩියා වල ප්‍රසිද්ධ මාතෘකාවනේ මේ ට්‍රේඩින් කියන්නේ. ඔව් ඔව් දැන් ට්‍රේඩින් කිව්ව ගමන් අනේ ට්‍රේඩින් කරලා කාටද ගොඩ යන්න පුළුවන්. ඕක නිකන් සූදුවක් වගේ දෙයක් කියලා හිතෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම 20000 30000 කෝස් එකක් කරා අනේ මට නම් ට්‍රේඩින් සෙට් නෑ කියන දේ ඔළුවට එනවා නම් විනාඩි දෙකක් තුනක් වෙන් කරලා මේ වීඩියෝ එක බලන්න. මොකද වීඩියෝ එක බලන්න ඔයාලට සල්ලි යන්නේ නෑනේ. ඒ නිසා වීඩියෝ එක බලන්න. ඔව්. හරියට ට්‍රේඩින් ඉගෙන ගත්තේ නැත්නම්, එහෙම නැත්නම් හරි තැනකින් ට්‍රේඩින් ඉගෙන ගත්තේ නැත්නම්, දැන් හිතන්න මම මේ ලොකු කෝස් එකක් කියන්න යන්නේ කියලා. හරියට හරි විදියට ට්‍රේඩින් ඉගෙන ගත්තේ නැත්නම් ළමයි මේකත් එක්තරා බිස්නස් එකක් නේ. ඉතින් මේක හරියට ඉගෙන ගත්තේ නැත්නම් එහෙම ඔයාලට ඇත්තම කතන්දරේ ඔහොම නෙමෙයි කොහොම කිව්වත් ගේමක් ගහන්න බෑ. ඉතින් අපි යනවා දවස් 14ක වර්ක්ෂොප් එකක්. මේ වර්ක්ෂොප් එකේදී ඔයා ට්‍රේඩින් ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් ඔයාට ට්‍රේඩින් කියන වචනේ අර්ථය ඉඳන් හැමදේම ඔයාට මුලින් ඉඳන් කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාට සෙෂන් එකක් මිස් වුණොත් එහෙම ඒකට අදාළ රෙකෝඩින් එකක් දෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාට ට්‍රේඩින් බුක් එක මේ වගේ ගොඩක් බෙනිෆිට් ඔයාලට හම්බ වෙනවා. මෙතනදී මාකට් එක ඇනලයිස් කරන්නේ කොහොමද, ට්‍රේඩ් එකක් දාන්නේ කොහොමද, මේ හැමදේම රෙකෝඩින් නෙමෙයි ලයිව් ක්ලාසස් දාලා Zoom එකෙන් ඔයාලට මේ හැමදේම කියලා දෙනවා. ඉතින් මේ ඉන්නේ ඒ විදිහට දැනට මුදල් උපයන අපේ මෙම්බර්ස්ලා ගෲප් එක. මේකේ මෙම්බර්ස්ලා මේ වෙද්දි 400කට වඩා වැඩි පිරිසක් ඉන්නවා. මොකද්ද කරන්න තියෙන්නේ? මේ වැඩේ හරියයිද, ගොඩ යන්න පුළුවන්ද කියන විශ්වාසය ඇති වෙන්න මා විශ්වාස කරලා එන්න, මේ වචන විශ්වාස කරලා එන්න, ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගහන්න අනිවාර්යෙන් කියලා දෙනවා. මොකද මිනිස්සු මේ වීඩියෝ එක බලන්නේ අපිව විශ්වාස කරලා මේ මනුස්සයා ළඟට ගියොත් එහෙම ගේමක් ගහන්න පුළුවන්ද කියන විශ්වාසයත් එක්ක තමයි මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්නේ. ඉතින් ඒ විශ්වාසයට අනිවාර්යෙන් සාධාරණයක් ඉෂ්ට කරනවා මේ වචන විශ්වාස කරලා එන්න. ඉතින් මේ සතියේ අපි අලුත් ක්ලාස් එකක් පටන් ගන්නවා. ඉතින් ඔයාට කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් බොරුවට 20000 30000 දීලා කිසිම කෝස් එකක් කරන්න ඕනේ නෑ. ඒකට හේතුව තමයි අපේ මිනිස්සුන්ට මෙච්චර ලොකු ගාණක් දීලා කෝස් එකක් කරන්න වත්කමක් තියෙනවා නම් ඒ මිනිස්සු ට්‍රේඩින් වලට කවදාවත් එන්නේ නෑ. ඒක තමයි ඇත්ත කතන්දරේ. ට්‍රේඩින් වලට එන්නේ නැහැ. ඒ මිනිස්සු ඒ සල්ලි ටික තියාගෙන නිකන් ඉන්නවා. සමහර මිනිස්සු ඉන්නවා 20000 30000 දීලා කෝස් එකක් කරනවා. නමුත් ඒ මනුස්සයාට කෝස් එකේ ගාණත් හොයාගන්න බැරි වෙනවා. ඒ අවස්ථා ගොඩක් තියෙනවා. දැන් යන්න පළවෙනි කමෙන්ට් එකට. පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා WhatsApp group එක. මේ ගෲප් එකට අනිවාර්යෙන් ජොයින් වෙලා ඉන්න. ඔයාලට කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ විදියට මුදල් උපයන්නේ කියලා. දැන් ඔයාලට හිතෙනවා ඇති මේකත් මේ රුපියල් 10000 15000ක්වත් දෙන්න ඕන කියලා. නැහැ. මෙතනදී පුංචි මුදලක් ගන්න. ඒකත් මොකද මම Zoom එකෙන් ක්ලාස් කරනවා. ඉතින් ඔයාලට හෝම්වර්ක් දෙනවා. මේක ගොඩක් දේවල් දෙනවා. රුපියල් 3500ක් විතරයි ගන්නෙ. බල කරන්නේ නැහැ. මං කිසිම කෙනෙක්ට බල කරන්නේ නැහැ. ආවොත් මේ වචනේ විශ්වාස කරලා ආවොත් අනිවාර්යෙන් ගොඩ යන්න කියලා දෙනවා. ඉතින් ඔයා 20 වෙනි බැච් එක තමයි අපි ඉස්සරහට පටන් ගන්න තියෙනවා. ඔයා 20 වෙනි බැච් එකේ ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට ක්ලාසස් මිස් වුණොත් එහෙම ඔයාට 21 වෙනි බැච් එකට එන්න පුළුවන්. 22 වෙනි බැච් එකට වුණත් එන්න පුළුවන්. ආය අමතරව කිසිම මුදලක් ගන්න නෑ. මොකද කොල්ලෝ කෙල්ලෝ ගොඩක් තමයි මේ වීඩියෝ එක බලන්නේ. ගේමක් ගහන්න කැමති කොල්ලෝ කෙල්ලෝ සෙට් එකක් බලන්න. ඉතින් මට පුළුවන් සපෝට් එක මම දෙනවා. කාටවත් බල කරන්නේ නෑ. පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන WhatsApp group එක, මේ ගෲප් එකට ජොයින් වෙන්න. මේකේ දානවා කවද්ද අපේ 20 වෙනි බැච් එක පටන් ගන්න කියලා. ඉතින් විශ්වාස කරලා එන්න. ඉතින් දැන්ට 19ක් බැච් කම්ප්ලීට් කරලා තියෙන්නේ. මොකද ඒ 19 දෙනාව විශ්වාස කරලා හරියට ඒ ගේම ගහන නිසා තමයි ඔයාලට කියන්නේ ලොකු ගණන් දීලා කිසිම කෝස් එකක් කරන්න ඕනේ නෑ. මට පුළුවන් සපෝට් එක මං දෙන්නේ. කිසිම බල කිරීමක් නෑ. පළවෙනි කමෙන්ට් එකේ දාලා දෙන ගෲප් එක මේකට ජොයින් වෙලා ඉන්න. මේකේ මං අප්ඩේට් එක දෙන්නම්. කවද්ද අපේ අලුත් බැච් එක පටන් ගන්න කියලා. ඉතින් මේ සතියේ අපේ අලුත් බැච් එක පටන් ගන්නවා. වෙලාව දිනේ මේ හැමදේම අප්ඩේට් කරන්න. ඉතින් සල්ලි යන්නේ නෑනේ. ඔයාටම අදහසක් එයි ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. අපි ආයේ ප්‍රොෆිට් කරන ඒවා ෂෙයා කරද්දි ඔයාටම අයිඩියා එකක් එයි. යන්න ඕන තැනක් තමයි මේක කියලා. ඉතින් කාටවත් බල කරන්නේ නෑ. පළවෙනි කමෙන්ට් එකේ දාලා දෙන WhatsApp group එකට ජොයින් වෙලා ඉන්න. ඉතින් එතකොට ඔයාලට කියලා දෙන්නම් කොහොමද හරියට ට්‍රේඩින් වලින් ගේමක් ගහන්නේ කියලා. ඉතින් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් පළවෙනි කමෙන්ට් එකේ දාලා දෙන WhatsApp group එකට අනිවාර්යෙන් ජොයින් වෙන්න අමතක කරන්න එපා..